හලෝ යාළුවනේ අද පාඩම nail clipping කොහොමද ගෙදරදීම ඔයගොල්ලෝ nails clip කරගන්නේ කියලා. මේ තියෙන්නේ අපේ කොකෝගේ ජින්ජර් කාලියාව තට්ටේ ගන්න වෙලාව. ඉතින් ඒගොල්ලන්ගේ pelvic areas clean ව තියාගන්න කොකෝ එන්නේ grooming වලට. ඉතින් කොකෝ හොඳ වැදගත් කොළු පැටියෙක් නිසා ඕගොල්ලන්ට මෙන්න මම වීඩියෝ එකක් ගේනවා nail clipping ගැන. nail clip කරනකොට බොහොම පරිස්සමෙන් nail clip කරන්න. මොකද grooming එකේදී අපි අනිවාර්යෙන් nail clip කරනවා. ඉතින් සමහරක් අම්මලා nail clip කරගන්නත් Pick my pet grooming center එකට ගේනවා. ඒක ඇත්තටම ඔයගලන්ට ගෙදර ඉඳලා කරගන්න පුළුවන් විදියට තමයි මම අද උගන්වන්නේ. මේ තියෙන්නේ හැමේ අන්තිම එජ් එක. නියපොත්ත දිගයි කියලා හිතන්න එපා කොටට කපන්න පුළුවන් කියලා. ඒ මිනිස්සුන්ගේ. හැබැයි බව්වන්ගේ ඒ දිග නියපොත්ත අස්සෙන් මස් දැල්ලක් තියෙනවා. ඒ මස් දැල්ලත් නියපොත්තේ ප්‍රමාණයටම වැවෙනවා. ඒක නිසා ඔයගොල්ලෝ මම කියන විදියට ලේයර්ස් කපා ගන්න ඔන්න ඔය වගේ. එතකොට මස් දැල්ල පේනවා. ඉතින් මෙන්න මේක තමයි හරි විදිය. මෙන්න මේක තමයි වැරදි විදිය. නියපොත්ත දිග වෙනවත් එක්කම මස් දැල්ල වැවෙනවා. නියපොත්ත කපුවට පස්සේ ඒක ගෙවෙනවා. ඒක නිසා කලබල වෙන්න එපා. මෙන්න මේ මස් දැල්ල අන්තිම එජ් එක ලේයර්ස් කපා ගන්නකොට ඔයාලට මෙන්න මේක පේනකොට නවත්තන්න. මොකද කැපිලා ලේ ආවොත් එහෙම ඉන්ෆෙක්ට් වෙලා මැගොට්ස් ඇදිලා ලෝක විනාශයක් තමයි වෙන්නේ. ඉතින් ඔයගලන්ට nail ගෙදරි කට් කරගන්න ඕන නම් මෙන්න මේක තමයි ගැජට් එක. ඔන්න තියෙනවනේ තුන්ගේ නම්බර එක. කෝල් එකක් දෙන්න එතකොට ගෙදරටම ගෙන්න ගන්න nail clipper එක. ඉතින් කොකෝගේ කොණ්ඩේ කපලා රැවුල කපලා නියපොතු කපලා ඔක්කොම ගින්ද කාලියවත් අට්ටේ ගාලා මුත්තු 100ගේ මැජික් රෙසිපියෙන් බණ්ඩිය පැලෙන්න කණ්ඩ දීලා තමයි ගෙදර යවුවේ. ඉතින් මෙන්න මේ සර්විසස් ඔක්කොම තියෙනවා. pet shops තියෙනවා, pet boarding තියෙනවා, pet day care තියෙනවා, pet transport තියෙනවා, grooming තියෙනවා.